Good morning guys. ඉතින් දැන් තමයි නැගිට්ටේ, බලමු අද දවසේ මොකද වෙන්නේ කියලා අපි. වතුර එක නම් ලිපේ තිබ්බා. අපි යන් දැන් තේ එකක් බොන්න. බීලි ඉවරලා ඉතින් හාල් එක ලිපේ තිබ්බා. හෝදනවා ගන්න වීඩියෝ ගන්න අමතක වුණා. බත් එක ලිපේ තියලා තියෙන්නේ. අද හදාන්න යන්නේ අපි ඉතින් බෝංචි. බලමු අද බෝංචි හදනකොට කොහොමද කියලා. හදලා ඉවරලා පෙන්නන්නම් ඈ. බෝංචි එක නම් හැදුවා. ලස්සනට කොළ පාටට ගන්න ඕන විදියට ලස්සන රෙසිපි එකක් තියෙනවා. පස්සේ දවසක හදලා දෙන්න. ඊයේ හදපු කොත්තුවක් තියෙනවා. ඒක තමයි දැන් කන්න හදන උදේට. කොළ කැඳ බොන්න බොන්න. අම්මා කොළ කැඳයක් හදලා තියෙනවා. අර අකමැති බොන්න ඉතින්. ගන්න කලින් කන්න ආයෙ හදන්න. තබ්බඩු. මැෂින් එක ඔන් කරා. දැන් අපි වැඩ පටන් ගමු ඉතින්. අපි ඉතින් අලුත් විදිහට ක්ලෝත් ටෙස්ට් කරන ගමන් ඉන්නේ. බලමු කොහොම ප්‍රතිඵලයක් ලැබෙයිද කියලා. ගන්න චොප්ස් එකක් හදන්න තමයි හදන්නේ. එළවලු ටික නම් කැපුවා. හදන විදිය ටික බැදෙන ගමන් තියෙන චොප්සියට රෑට අද චොප්සි කන්න. හදලා ඉවරලා පෙන්නන්නම්. හදලා ඉවරලා පෙන්නන්නම්. හදන රෙසිපි ඕන නම් හදලා ඉවරලා පෙන්නන්නම්. හදන රෙසිපි ඕන නම් කමෙන්ට් එකක් දාන්න, වෙන දවසක චොප්සියක් හදමු. එහෙනම් ජය. ඉතින් චොප්සිය නම් හදලා ඉවරයි. රස පාටට තියෙනවා. රෙසිපි ඕන නම් කමෙන්ට් එකක් දාන්න වීඩියෝ එක බලලා. ඉතින් ගයිස් එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.